හයි යාළුවේ කොහොමද? අද අපිට ගොඩක් විශේෂ දවසක්. මොකද අද අපි ඔලිවර් බේර ගන්නවා. අනික තමයි ජේසන් ප්‍රෝඩි වෙච්ච මගේ ජීවිතේ ගොඩක් දේවලුත් අද දැනගන්න පුළුවන් වෙන දවසක්. අනික දැනගන්න ඕනි දේ තමයි ට්‍රාන්ස්පෝටේෂන් මැනුෆැක්චර් හදනවා කියන්නේ ඔලිවර් ගැන. හොයිට් කරන්න හදන්නේ ඔලිවර්ව බ්ලැක් මාකට් එකේ විකුණන එක. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම වාස් ඔලිවර්ගේ දෙමාපියන්ගෙන් අප්පන් සල්ලි අරගෙන තියෙනවා. මොකද අපි දැන් දන්නවා වාස්ගේ ප්ලෑන් එක මොකද්ද කියලා. හන්ලි අපිට කිව්ව පරණ පාරට තමයි දැන් අපි යන්න හැත්තියලා ඉන්නේ. හරි එහෙනම් අපි යන් ඔලිව බේර ගන්න වැඩේට. I've got to get a vantage point before that exchange happens. යාළුවනේ මාර කේස් එක වෙලා තියෙන්නේ. අපි ග්‍රවුන්ඩ් ට්‍රාන්ස්පෝටේෂන් එකක් බලාපොරොත්තු වුණාට මුන් ප්ලෑන් එක වෙනස් කරලා. මොකද හොයිට්ගේ ඩොකියුමන්ට් එක උස්සපු හින්දා වෙන්න ඇති. මුන් දැන් ඔලිවර්ව මළු බෝට් නවත්තන තැනකට ගෙනියනවලු. ඒ කියන්නේ වරායකට. ඊට පස්සේ එතනින්ද චොපර් එකකළු ගෙනියන්න හදන්නේ. මොකද චොපර් එකක් අල්ලන්න අපිට කිසිම චාන්ස් එකක් නැහැ. වැඩේ වෙන්න ගලින් අපි කොහොම හරි නවත්තන්න ඕන. එහෙනම් දැයියන් අපි වරායට. හන්ටි අපිට මේ වැඩේට මවුන්ටඩ් ගන් එකක් තියෙන වාහනයකුත් බෑස්ටි කරලා. ඒකනම් මල්ලෙඩිගේ හෝ වගේ පත් වුණේ. හරි අපි පේන තැනකට ආවා. දැන් බලමු මොකද වෙන්නේ කියලා. Where's Oliver? Better wait until I see him. ඔලිවර්ද අපිට ඔබ පේන්න නෑ. ආ මේක වෙන්න ඇති අර ගේපු චොපර් එක එතකොට. අර එන වාහන සෙට් එකේ වෙන්න ඇති ඔලිව අරන් ඉන්නේ. හරියට හරි අර ඉන්නේ ඔලිව. එන විදියට නම් හෙන සෙට් එකක් ඉන්නවා වගේ. Can't let them put Ollie in the chopper. Run Ollie, come on. අම්මා හෙවි වෙපන් එකක් හම්බුණා අපිට. ඔලිව ගෙනියන්න කලින් මුන් ඔක්කොම මල්ලා දානලු. මොගේ වෙස්ට් එක හෙල්ලලා අනිත් පැත්තෙන් එන්න වදිනවා මේකෙන්.
the boat. Over here. Hari Oliver arunge boat ekak issa api boat tour panimu. Thanks for saving me. Hey, nice tats, man. Let's get out of here. හරි දැන් කොහොම හරි මෙහෙන් පැන ගන්න තියෙන්නේ. Keep the boat straight. I'm trying. Faster. We're getting away. පයින් එක නම් ලේසි වෙන එකක් නැහැ මට ඉතින් ලොකු guard එකක් දාලා ඇති. Yo, truck on the bridge. කරුංගේ චොකෝ එකත් අපි පස්සෙන් පනලා We did it. Save me. And they're putting the screws to my dad. He was about to give them a ton of money. Ollie, you would have been sold right into slavery afterward, even if he'd paid. Oh, shit. Man, this is some heavy shit, man! I don't know if I can deal with this. I know you, Ollie. You're stronger than you think. Come with me. I have someplace safe to hide you. Hari Kohomari api antimata Oliver beragatta. ඔයිගේ වැඩේ වැරදුනාට වාස්ගේ වැඩේ වාස් හරියට කරගෙන වගේ. මොකද ඔලිවගේ ඔලිවගේ දෙමාපියන්ගෙන් මුන් ටොන් ගාන සල්ලි ගණ්ඩා යන්නේ කියලා. Lisa, Daisy. I found hey! Ollie. Hey, girls. So oh, it's good to be back. Okay. Oh, I'm as high as a kite and the greenhouse is on fire. What kind of a place is this? Wow, this has got quite a kick. Does anyone want to have a puff before I put it out? I'm in. Hey, I'll be with you in a second. This place is like heaven. Hey, Jason, when you have a sec, can you come over here? I have something to show you. I got something to show you, too. Come on. Hey, I'm building a cross for Grant. Thanks. Haven't really had time. We have to talk. We will. Just not now. I need to find Riley. If anything happens to that kid... I miss you. Okay? And you're carrying all these weapons, and you have all these weird tattoos, and... I'm not saying you shouldn't go rescue them. I'm just worried it's affecting you. Lisa, don't worry. I'm taking control of my life for the first time. I know, that's you're a right. good thing. You've been working really hard on that, and I have a studio job waiting for you. I helped Steve. Oh, look, I don't want to talk about your exes right now. All right, this is my path. I've got to find it on my own. Okay. Okay. I get it. You're stressed out. We can meet up later. I love you. Now go. Before I try and stop you again. Lisa කියන දේවල් වලින් තේරෙන්නේ Lisa අපි ගැන කොච්චර හිතනවද කියන එක. Jason කොච්චර වෙනස්ලාද කියනවනම් අනික තමයි දැන් අපි කතා කරන විදිහත් වෙනස් වෙලා. Better find the others. මෙන්න මෙතන මොනවද තියෙනවා කියලා පෙන්වනවා ගිහිල්ලා බලමු. ආ eat me කියලා තියෙන්නේ මම මේ ටැබ්ලට් එක දන්නවනේ. මේක හදාන්නේ ડોක්ටර් එවර්නාඩ් එයත් කැමැතිම ටැබ්ලට් එක තමයි මේක. මොකද එයා හම්බෙච්ච පළවෙනි දවසේ අපි කතා කරේ ඒ ගැනනේ. අපි බලමු ඒයි කියලා.
that it stepped on a fucking landmine. So where was Colby then? That's the funniest part. He got AWOL for a hookup, and the girl was so spirited that he fucking passed out. No way. Poor man, it really makes you think. Oh, yeah, about how high Ollie These is are the right fun now. Stories, Oliver. You wouldn't believe the real ones. Yeah, I'll be back. Hey, are you grabbing a beer? Grab me a beer. Hey, Fitz, I'm not buying. Grab, baby, give him some money. Give him a little. Beer. All right, I'll give him some money. Give me some money. All right, all right. Who wants money? I have tons of money. There you go. Anybody else want money? Thanks, honey. Hamma, api club ekata aawa. Superior tamai thing. Meekata kiyanne pole dance kiyala neida? Api beer ganna grand grand salli kada gatta. අපි බලමු ක්ලබ් එකේ පොඩක් කැවිදලා රවුමක් දාලා. ක්ලබ් එකේ ඉන්න ගමන් මං කියන්නම් ඔලිව ගැන. ඔලිව තමයි අපේ සෙට් එකේ ඉන්න ධනවත්ම යාළුවා. ධනවත් කියන්නේ ඒකෙනුත් හොඳම එක. ඔලිවගේ තාත්තා ලෝකේ ඉන්න ධනවත්ම ව්‍යාපාරිකයෙක් කෙනෙක්. ඒක තමයි අරුන්ගේ කප්පන් සල්ලි දෙන්නත් කැමති වෙලා තියෙන්නේ. අනික තමයි ඔලිව ටිකක් මත්ද්‍රව්‍ය භාවිත කරන කෙනෙක්. අපේ සෙට් එකේ තාදල්ලේ ගෙයින්නේ. Oliver keep what I walk, Matadango Taraganatina, Matra Winda. Make a super place and Nedia Luni. Hurry up, young beer gun. Fuck beer. What's the drink here in Bangkok? The Mai Tai. Forget it. Let's do Sambuca shots. 5, 6, 7. Girlfriend troubles? No thanks. Told you? You know, Jason, Lisa is a keeper. I have shots! Now that, right there, is what I'm talking about. Let's have those shots, hey baby. Alright, hang on. Watch it, don't spill it! Take it. Cheers, baby! Okay, do what? Oh shit! To my brother Riley for getting his pilot's license. Where the hell is that motherfucker? To my father's black card, to my black card! හරි අපි දැන් දන්නවා අර මුලදිම වාස් බලවලා ඉන්න අපේ ෆෝන් එකේ තිබ්බ පාටියක් දාන වීඩියෝ එක. ඒක මේ දූපතේ දානවා වගේ තිබ්බට ඇත්තටම අපි මේ පාටියක දාන්නේ ක්ලබ් එකේදී. මොකද මේ පාටියක දාන්නේ රයිලි වෙනුවෙන් වුණාට ක්ලබ් එකේදී රයිලි හිටියේ නෑ. නමුත් දූපතේදී පාටියක් දැම්මම රයිලිත් ඉන්න ඕන. හරි අපි මේ කොහෙද ඉන්නේ? මට දෙන්නේ අපි මේ හීනෙන් ඇවිදලා. හරි දැන් මට තේරෙනවා මේ ටැබ්ලට් එකෙන් මොකද්ද වෙන්නේ කියලා. මේ ටැබ්ලට් එකෙන් වෙන්නේ අපේ අතීතේ මතක් කරවන එක. මේ ටැබ්ලට් එක ගත්තට පස්සේ අපිට සිහිය නැති කියලා අපේ සෝල් එක අරගෙන යනවා අපේ අතීතයට. මේ සිද්ධියම වෙන හතු වර්ගයක් අපිට හම්බුණා මතකද? ඩේසිට ප්‍රතිවිෂ හදන්න අපි හතු ගේන්න යද්දි. ෂුවර් එකට ඩොක්ටර් ඒව තමයි මේක හදන්නත් ගන්න ඇත්තේ. දැන් අපිට තේරෙනවා අපේ ඩොක්ටර්ත් කැමතිම ටැබ්ලට් එක මේක වෙන්න හේතුව. මොකද මේ ටැබ්ලට් එක ගත්තාම ඇග්නස් ගැන බලන්න පුළුවන්. කවුද කැමති නැත්තේ ඒ වගේ දෙයකට? ඇග්නස් කියන්නේ කවුද කියලා මම ඔයාලට කලින් කියලා තියෙනවනේ. අපිට තව ටැබ්ලට් එකක් තියෙනවා වගේ. ඒ ටැබ්ලට් එකත් අරන් බලමු අපි. ආහා අපි ආයෙත් තව ක්ලබ් එකට. හරි අපේ සෙට් එක මෙතන ඉන්නවා. ඩාන්ස් කරනවා අපි රවුමක් දාලා බලමු මොකද වෙන්නේ කියලා. කලින් මෙතනින් පල්ලට යන්න බැරුව තිබ්බ දැන් නම් යන්න පුළුවන්. Great club. Couple of Americans studying shit in the back room. Stupid Americans. Where's Riley? Just look for the backwards baseball cap. American කාරයෝ දෙන්නේ පිස්සුවක් වෙනවල් බාත්รูම් එකේ මේකේ උන් කතා වෙන්නේ එක. DJ Raven, Doug, Jason. Hey, you stay for my set, right? Roast Def. Hey, you see my kid brother? With the baseball cap? Yeah. Yeah, went into the washroom with your friends. Should watch out. Girls here overcharge. Shit. Thanks, man. I'll catch you later.
අපට සිරිමේ මොකද මේ ඉව වැඩන්නේ අපිට අපේ යාළුවකව රයිලි අපේ යාළුවෙක කොස්ට්යුම් එකේ ඉන්නවා කියලා එහෙනම් අර පිස්සු කෙල්ල ඇමරිකන් කාරය දෙන්න මුන් දෙන්න තමයි you beautiful girl hey you kissed all your pants were on my ass so the way I see it she should pay you don't me pay. We'll fuck you up I'm not giving you shit pal dude can you chill out for a sec look I Riley shut the fuck up and go get me a beer you're acting like a pussy what hey bro chill let's go back in hey no more fights you promised As you wish. Con someone else, guys. Hey, big dude must pay. Fuck you, asshole. You think you're better than us? Yeah, I do. This our turf, not yours. Watch your back. We'll see man. About that. Aay deyak naha man kiwwe um dennama thamai. Podi nemei tadi pissuwak kella tiyenne. Eka thamai Riley cheer karana welawa hitiye natte. ඒකම අපි මේ කොහෙද ඉන්නේ අපි අර හදාදා ඉන්න බෝට්ටුවට ඇවිල්ලා හරි අපි ගුහාවෙන් එළියට යන්න කලින් ඩේසිත් එක පොඩ්ඩක් කතා කරමු wow looks great Yeah, it just needs a little more love, but we're almost done. Thanks for taking the reins. Hey, you're doing the same thing out there. Hey, I got a crazy question. You won first place at that swimming championship this year, right? Yeah, 400 meter. What did it feel like winning? Not afterward on the podium, but in the water when you hit the pad. I was really present. Like the whole world was me. You know, I never thought I'd be able to kill someone. The first time it felt wrong. Which is good, right? But now, it feels like winning. Are you okay? Yeah. Yeah. අපිට තේරෙනවා දැන් අපි ගොඩක් වෙනස් වෙලා කියලා. මොකද කියනවනම් අපි මේ දූපතට එද්දී කවදාවත් මිනිස්සෙක් මරලා තිබුණේ නෑ. ඒත් දැන් අපිට මිනිස්සේ මරනවා කියන එක ගානක් නැති දෙයක් වෙලා. ඩේසි ගෙන් යවුවාම 400 මීටර් ස්විමින් චැම්පියන්ෂිප් එක දින්නහම දරුණේ කොහොමද කියලා. එතකොට එයා කියන්නේ මුළු ලෝකෙම එයා වුණා වගේ දරුණා කියලා. එතකොට ජේසන් කියන්නේ එයාටත් මිනිස්සේ මරනකොට දිනනවා වගේ හැඟීමක් එනවා කියලා. Lisa Grand Cross එක හදනවා. You better find the others. ඒකෙන් තේරෙන්නේ අපි ගැන කොච්චර වද වෙනවද කියන එක. Jason Lisaව මැරි කරලා Bangkok වලට තමයි පදිංචියට යන්න ඉඳලා තියෙන්නේ. ඒක තමයි Jason Club එකේදී අර Barman ගෙන් අහන්නේ Bangkok වල මොනවද තියෙන්නේ කියලා. Willis, that you? Jason. I zeroed in on your friend Keith Ramsey. A hitman who works for Hoyt purchased him. He's usually at the bar in the shanty town. What's the guy's name? Buck. So his name is Buck, and he lacks the f- මෙතෙන් ටාප් වෙලාවේ ඩොක්ටර් එවන්නාට්ගේ මන්දිරය ගැන පොඩ්ඩක් කියලා හිටියොත් හොඳයි කියලා හිතෙනවා. මේක පළවෙනි ලෝක යුද්ධයෙන් පස්සේ පිටන් ව්‍යාපාරිකයෙක් හදපු මන්දිරයක්. ඊට පස්සේ ආ මේක අතහැරලා දැම්මට පස්සේ දෙවන ලෝක යුද්ධ කාලේ හමුදා කඳවුරක් විදිහටත් පාවිච්චි කරලා තියෙනවා. ඊට පස්සේ තමයි ඩොක්ටර් එවන්නාට් පදිංචියට ඇවිල්ලා තියෙන්නේ. අනික වැදගත් දේ තමයි ඩේසි තුවාල වෙලා හිටි. ඩොක්ටර් ඩේසිව නවත්තලා තිබිච්ච රූම් එක. ඇත්තම ගුවොත් ඒක ඇග්නස්ගේ රූම් එක. ඒ කියන්නේ ඩොක්ටර් එහෙ ඉඳලා මේ රුක් අයිලන්ඩ් වලට පදිංචියට එනකොට ඇග්නස්ගේ බඩු ටිකක් අරන් ඇවිල්ලා තියෙනවා. හරි අන්තිමට අපිට හන්ඩ්ලිගෙන් කෝල් එකක් ආවා. එයා කියන්නේ එයා කීත් රැම්සි කියන අපේ අනික් යාළුවව හොයාගත්තා කියලා. බක් කියලා හොයිට් කොලියට වැඩ කරන මිනිස්සෙක් කීත්ව හොයිට්ගෙන් සල්ලි දීලා අරගෙන තියෙනවලු. මිනිහා සාමාන්‍යයෙන් ඉන්නේ සැන්ටි ටවුන් එකේ බාර් එකේලු. මට තේරෙන විදිහට දැන් අපි ආයෙත් අලුත්ම මිනිස්සෙක් එක්ක පැටලෙන්නයි යන්නේ.
මේ කොටස ඉස්සෙල්ලාම බලන යාළුවෙක් නම් මුල ඉඳලා කොටස් ටික බලාගෙන ඉන්න. එතකොට අපි ආපු ගමන ගැන ලොකු අවබෝධයක් ගන්න පුළුවන් වෙයි. channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තුවෙන්න. අපි ගිහිල්ලා බලමු මේ මිනිස්සයා මොන જાතියේ මිනිස්සෙක්ද කියලා. හරි අපි ඊළඟ එකෙන් යන සැන්ඩි ටවුන් එකට බක් කියන මිනිස්සයා හම්බ වෙන්න.